Hello everyone! Welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් හැමෝම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ආවේ ඔයාගේ කොණ්ඩේ තියෙන ගැටලු වලට ගොඩාක්ම හොඳ විසඳුම් ලබා දෙන ලංකාවේ ගන්න තියෙන hair oil වර්ග කිහිපයක් ඔයාලට හඳුන්වලා දෙන්න. ඉතින් මේ දේවල් අනිවාර්යයෙන්ම මම පාවිච්චි කරලා තිබුණ hair oil. ඉතින් ඒක නිසයි මම ඔයාලට මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මේ පාවිච්චි නොකරන දේවල් ගැන බොරුවට හොඳයි කියලා කියනට වඩා පාවිච්චි කරපු දෙයක් හොඳයි කියලා කියන එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. පළවෙනි hair oil එක තමයි උබේසේකර කේශ කල්යාණී තෛලය. මේක මම දන්නේ නැහැ අනිත් අයට කොහොම වුණාද කියලා. මං කිව්වා මේ දේවල් මම පාවිච්චි කරපු නිසා ඔයාලට කියන්නේ කියලා. මම grade 6 grade 7 වල ඉදිද්දි මගේ කොණ්ඩේ ගොඩාක් දිගට තිබ්බා. ඉතින් ඒ තත්ත්වය ඇති කරගන්න මට උබේසේකර කේශ කල්යාණී තෛලය ගොඩාක් උදව් වුණා. ඔයාලා දන්නවා ඇති මම image එකක් දානවා ඔයාලට බලා ගන්න. ගොඩාක් කොණ්ඩේ දිග ගර්ල් කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙන උස බොටල් එකක් වීදුරු බෝතලයක්. ඉතින් ටිකක් ගඳයි. මමත් ඉස්සර කැමති නෑ. මමත් අම්මට කියනවා තෙල් ගාලා කොණ්ඩේ ගොතද්දි ගඳයි. ඉස්කෝලේ ළමයි ළඟට කිට්ටු වෙන්න බෑ තෙල් ගඳ එනවා. ඉතින් ඒ වුණාට කොහොම හරි ගාලා යවනවා. ඉතින් ඒකෙන් මගේ කොණ්ඩේ යන්නේ නැහැ. එතකොට මගේ කොණ්ඩේ තවත් දික් වුණා. ඔන්න ඔය වගේ දේවල් තමයි grade 7 6 වලදී වගේ මගේ කොණ්ඩේ ගොඩාක් දිගට වවා ගන්න උදව් වෙච්ච hair oil එක. ඉතින් කිසිම කෙනෙක්ට බය නැතුව recommend කරන්න පුළුවන් hair oil එකක්. ඉතින් ඒව ගාගෙන රැකියාවක් කරන්න යන තැනකට නම් ගාගෙන යන්න බෑ. ගෙදර ඉන්න වෙලාවකට ඔයාලට පුළුවන් ඒ hair oil එක ගාලා ඔයාගේ කොණ්ඩේ හොඳට මසාජ් කරලා මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද hot oil treatment එකක් කරන්න කියලා. ඉතින් තෙල් එක ගාලා හොඳට මසාජ් කරලා පැය දෙකක් තුනක් විතර ඉඳලා නාන්න. එතකොට ගොඩාක් හොඳට ඔයාගේ කෙස් මූලයන් වලට මේ තෙල් එක උරාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් hair oil එකක් තමයි උබේසේකර කේශ කල්යාණී තෛලය. දෙවෙනි hair oil එක තමයි ගණේෂා. ඉතින් මේ තෙල් එකත් ගොඩාක්ම හොඳයි. මේ දවස්වල දැන් ඔන්න කට්ටිය අතරට ගිහිල්ලා තියෙන hair oil එකක් වෙලා තියෙනවා. ඉතින් මේ hair oil එකත් ගෑවම ඔයාලා කොණ්ඩේ අනේක ගොඩාක් දුරට අඩු කරගන්න පුළුවන්. වගේම ඔයාට ගෙදර ඉන්න දවස්වලට මම කලින් කිව්වා වගේම ගාලා තියලා නාන්න තියෙන්නේ. ඉතින් ගොඩාක්ම හොඳයි. ඔයාගේ කොණ්ඩේ යන්නේක අඩු කරනවා වගේම ඔයාගේ කොණ්ඩේ දිගට වවා ගන්නත් ඔන්න මේ ගණේෂා ඔයිල් එකට හැකියාව තියෙනවා. ඉතින් තුන්වෙනි hair oil එක තමයි ආගන් ඔයිල් එක. ඉතින් මොරොක්කන් ආගන් ඔයිල් එක. ඉතින් මම image එකක් දානම් ඔයාලට බලා ගන්න. ඉතින් මේ hair oil එක ගොඩාක්ම හොඳයි ඔයාගේ කොණ්ඩේ යනවට සහ කොණ්ඩේ එන්නේ නැති කෙනෙකුට කොණ්ඩේ ලබා ගන්න. ඉතින් මැජික් ඔයිල් එකක් නෙවෙයි. දීර්ඝ කාලිනව මේ ඔයිල් පාවිච්චි කරලා දීර්ඝ කාලිනව කියන්නේ මාස 3ක් 4ක් යනකොට තමයි ඔයාලට ප්‍රතිඵල ලැබෙන්නේ. ඉතින් ඒක නිසා අද ගාලා හෙට ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න එපා. ගොඩාක් අය එහෙමයි දෙයක් අද ගාලා හෙට ප්‍රතිඵල බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙම කරන්න එපා. ඔයාලට පුළුවන් මේ hair oil එක දිගින් දිගටම පාවිච්චි කරලා ඔයාගේ කොණ්ඩේ තියෙන ගොඩාක් ගැටලු වලට විසඳුම් ලබා ගන්න. මේ hair oil එක මේ ආගන් oil එක මේක ට්‍රීට්මන්ට් එකක්. ඉතින් ඔයාලට ට්‍රීට්මන්ට් එකක් විදිහට මේක සතියකට දෙවතාවක් තුන් වතාවක් කරගෙන යනකොට ඔයාලට තේරෙයි මේකේ වෙනස කොහොමද කියලා. ඊළඟ hair oil එක තමයි castor oil එක. castor oil කිව්වම බෙහෙත් කඩේ තියෙන පොඩි එඬරු තෙල් කුප්පිය නෙමෙයි. මේක වෙනම අලුත් විදියට හදලා නේම් එක තියෙන castor oil කියලා. ඉතින් මේකට තවත් දේවල් අඩංගු කරලා හදලා තියෙන්නේ. ඉතින් මේක පුරුෂ පාර්ශවයටත් කාන්තා පාර්ශවයටත් දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පුරුෂ පාර්ශවයේ කොණ්ඩේ අඩු කෙනෙක්ට නම් ඔන්න මේ castor oil එක අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගොඩාක්ම හොඳ oil එකක්. ඉතින් මමත් දන්න කියන කීප දෙනෙක්ම මේක පාවිච්චි කරනවා. ඉතින් එයාලටත් හොඳ ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් ලංකාවේ ඉන්න කෙනෙකුට ඔන්න මේ castor oil කියන එකත් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ මම කියපු oil වලින් ආගන් oil එක බෙහෙත් කඩවල වල තියෙනවද දන්නේ නැහැ. සිංහල බෙහෙත් බඩු කඩවල වල
නමුත් උබේසේකර කේශ කල්යාණි තෛලය, ගණේෂා ඔයිල් එක සහ මේ කැස්ටර් ඔයිල් කියපු මේ ඔයිල් එක ඔයාලට සිංහල බෙහෙත් බඩු කඩවලින් ලබා ගන්න පුළුවන්. ඉතින් අවසාන hair oil එක තමයි parachute hair oil. ඉතින් මෙන්න මේ නිල් පාට බොටල් එක තමයි ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා ඇති. මොකද මේ hair oil එක මම මේ ඉතාලියට ආවට පස්සේ ගොඩාක්ම විශ්වාසයෙන් පාවිච්චි කරන්න ගත්ත hair oil එකක්. ඉතින් මේ hair oil එක මම දන්න ලංකාවෙත් තියෙනවා. මේක ඉන්දියාවේ තමයි මං හිතන්නේ නිෂ්පාදනය කරන්නේ මේ hair oil එක. ඉතින් මේක පිරිසිදු පොල් තෙල්. ඉතින් මේක අපිට පුළුවන් අපි ගෙවල් වලදී කරන hair mask වලට, hair pack වලට අනිවාර්යයෙන්ම අපි ගොඩක් දුරට olive oil එහෙම නැත්නම් සුදු පොල් තෙල් virgin coconut oil ලබා ගන්නවා. මේ pack hair mask, hair pack හදා ගන්න. ඉතින් මේ වෙලාවේදී අපි පිරිසිදු පොල් තෙල් කියලා හරි නැති පොල් තෙල් වර්ගයක් අඩංගු කරොත්, හරි නැති olive oil අඩංගු කරොත් ඔන්න අපිට එකකින් බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ලබා ගන්න බෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා කඩේකින් ගත්තත් අනිවාර්යයෙන්ම හොඳ පිරිසිදු පොල් තෙල් ලබා ගන්න. නමුත් ඔයාලට පුළුවන් නම් මේ parachute coconut oil එක ලබා ගන්න. මේක පුළුවන් ඔයාලට ඔයාලගේ hair mask වලට, hair pack වලට include කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ පොල් තෙල්, මේ parachute hair oil එකෙන් ස්වල්පයක් අරගෙන ඔය කොණ්ඩේ ප්‍රමාණය අනුව ලබා ගන්න. අරගෙන ඒකට විටමින් E කරලක් එකතු කරන්න. ඒ වගේම බෙහෙත් බඩු කඩවල තියෙනවා කැස්ටර් ඔයිල් කියලා පොඩි කුප්පියක්, තෙල් කුප්පියක්. මගේ කැස්ටර් ඔයිල් වල තියෙන ප්‍රයෝජන කියන වීඩියෝ එකට ගිහිල්ලා බලන්න. ඒකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙනුත් ස්වල්පයක් දාලා තියෙනවා නම් විතරක් hair olive oil අඩංගු කරලා ඔන්න ඔයාලට ඩබල් බොයිල් කරලා මේ ඔයිල් එක හදාගෙන ඔන්න ඔයාලගේ හිස් කබලේ පුළුන් කෑල්ලකින් අරගෙන ඔයාලගේ කේශ මූලයන් වල ආලේප කරලා පැයක් දෙකක් විතර තියලා ස්නානය කරන්න පුළුවන්. ඉතින් මම ආස කරපු මට ප්‍රතිඵල ලැබිච්ච ඔන්න hair oil ටිකක් තමයි මම අරගෙන ආවේ. කිසිම බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් hair oil එකක්. ඉතින් ඇත්තටම හරිම දුකයි මට මගේ කොණ්ඩේ දිගට තියෙන කාලේ ෆොටෝ එකක් මම හෙව්වා. මම ලංකාවටත් අම්මටත් මැසේජ් කරලා හෙව්වා මට ෆොටෝ එකක් ඕනේ මගේ YouTube එකට මෙහෙම වීඩියෝ එකට දාලා පෙන්නන්න යාලට. නැත්නම් කවුරුත් විශ්වාස කරන එකක් නැහැනේ. කොණ්ඩේ දිගට ගොඩක් තිබ්බයි. ඉතින් කොණ්ඩේ විනාශ කරගත්තා. ඉතින් එහෙම කරන්න එපා කියලාත් ඔන්න කියනවා. ඉතින් ඉමේජ් එකක් හම්බුනේ නැති නිසා ඔයාලට පෙන්නන්න විදියක් තියෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඔයාලා මාව විශ්වාස කරයි කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔය hair oil වලින් ඔයාලට පුළුවන් hair oil එකක් අරගෙන මං කිව්ව විදියට ආලේප කරලා ඔයාලට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට හොඳ hair oil එකක් තෝරගන්නත් මේකෙන් වාසියක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම මට like කරන්න, comment කරන්න, share කරන්න, ඒ වගේම මාව subscribe කරන්න අමතක කරන්න එපා. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේ තවත් ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන එනකන් අදට ගිහින් එන්නම්.